ගමනක් නෙවෙයි. අද මාත් එක්ක යුරෝපයේ සක්‍රියම ගිනිකන්ද බලන්න යන්. මං ඉන්නේ සිසිලියේ එඩ්නා ගිනිකන්දට යන පාරේ. ඇත්තටම කිව්වොත් මේක මේ ගිනිකඳු ඒරියා එකේ තමයි මම ඉන්නේ. මේක හෙක්ටයාර 19200 ගාණක් පුරා පැතිරී පවතින 2013 අවුරුද්දේ ඉඳලා World Heritage Site එකක් විදිහට නම් කරපු හරිම ඉන්ට්‍රෙස්ටිං තැනක්. මෙතන ගැන කතා කරද්දී ඇත්තටම අවුරුදු 2700ක විතර ලිඛිත ඉතිහාසයක් තියෙනවා මේ එඩ්නා ගිනිකන්දට අදාළව. ගොඩාක් පර්යේෂකයෝ, ඊට පස්සේ හයිකින් කරන අය, සාමාන්‍ය ජනතාව අපි වගේ ටුවරිස්ට්ලා ගොඩක් අය එනවා මෙතන විසිට් කරන්න. මොකද මේක අවුරුද්ද පුරාම ඇක්ටිව්. මෙතන කඳු මුදුන් කීපයක් තියෙනවා විධාරණය වෙන. එක කන්දක් විතරක් නෙවෙයි ඇත්තටම මේ ගිනි කඳු ජාලාවේ නැත්තම් මේ ස්ථානයේ විධාරණය වෙන්නේ. ඉතින් මේකට යන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. එක්කෝ ඔයාලා කැමති නම් මෙතෙන්ට එනවා නම් ඔයාලට චෙයා ලිෆ්ට් එකක් ගන්න පුළුවන්. එතනින් එහාට තව මේගොල්ලන්ගේ බයික්ස් වර්ගයක් තියෙනවා මේ කන්ද මුදුනට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි වගේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ඇවිදලා මේ ගිනි කන්ද පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරලා බලන්න. ඉතින් එන්න මාත් එක්ක අපි ගිහින් බලමු එඩ්නා මොන වගේද කියලා. මේක ලේසි ගමනක් නෙවෙයි. ටිකක් විතර මහන්සි උඩට ඇවිදේවි. මොකද ඇවිදින්න අමාරුයි මේ ලාවගිය පාරවල් නැත්නම් ලාවගිය ගමන් මාර්ග තමයි මේ විදිහට ක්ලියර් කරලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ටිකක් විතර අමාරුයි. අනික මේ කන්දේ අපි ගත්තාම සිසිලියේ සිරිකුසාවල මේ වෙද්දි තියෙන්නේ සෙල්සියස් 29ක් විතර උෂ්ණත්වය. හැබැයි ඇත්තටම මේ වෙලාවේ මේ එඩ්නා කන්දේ තියෙන උෂ්ණත්වය සෙල්සියස් අංශක 16යි. ඒ කියන්නේ ගොඩාක් මුදු මට්ටමින් ඉඳලා උඩින් තියෙන. ඉතින් ඒ හින්දා උෂ්ණත්වය අඩු වෙනවා. මට හිතෙන්නේ මම නිකන් වෙන ග්‍රහලෝකයකට ඇවිල්ලා වගේ. මේ ඇවිදිද්දි මේ වටේ බලද්දි නිකන් මට හිතෙන්නේ ඒ වගේ. මේ ස්ටෝන්ස් හරිම අමුතුයි. මේ ලාවා ගලලා හැදිච්ච ස්ටෝන්ස්. අපි හැමෝම දන්නේ එඩ්නා කියලා කියන්නේ කාලයකදී තාමත් දරුණු විදිහට ලාවා ගලන ගිනි කන්දක් විදිහටනේ. හැබැයි මේ සිසිලියේ දකුණු දිග ප්‍රදේශයට වෙන්න පිහිටලා තියෙන එඩ්නා ගිනි කන්ද ඇත්තටම මේ සිසිලියේ ජනතාවත් එක්ක තියෙන්නේ පුදුමාකාර බැඳීමක්. මේ ගිනි කන්දට යනකම් ඒ ගැන මටත් ලොකු අවබෝධයක් තිබුණේ නැහැ. මේ මිනිස්සු ඇත්තටම මේ ගිනි කන්දට කතා කරන්නේ එහෙමත් නැත්නම් මේ ගිනි කන්ද ආමන්ත්‍රණය කරන්නේ මමා එඩ්නා කියලා. හිතාගන්නකො කොච්චරනම් සම්බන්ධතාවයක්, කොච්චරනම් කනෙක්ෂන් එකක් ඒගොල්ලොන්ගේ ජීවිතත් එඩ්නා ගිනි කන්දත් අතර තියෙනවද කියලා. ඉතින් ඒ තරමට මේ මිනිස්සු මේ ගිනි කන්දට ආදරේ. ඒක ගිනි කන්ද මාතෘත්වයෙන් තමයි ඒගොල්ලෝ සලකන්නේ. සමහර වෙලාවට ඔයගොල්ලෝ විශ්වාස කරන එකකුත් නැහැ මේ මිනිස්සු මේ ගිනි කන්ද වෙනුවෙන් මව්වරුන්ගේ දිනයක් පවා සමරනවා. ඒ හැම අවුරුද්දෙම මේ මාසේ දෙවෙනි සතියේ ඉරිදා. එඩ්නා නිසා ඇත්තටම මේ ලිඛිත ඉතිහාසය ගත්තහම ජීවිත 770ක් විතර අහිමි වෙලා තියෙනවා. අපි මේ විදිහට මේ ගිනි කන්දේ ඇවිදගෙන ගියාට, මේ ඒරියා එකේ ඇවිදන් ගියාට ඇත්තටම මේක විසිට් කරන එකට තියෙන්නේ හයි රිස්ක් එකක්. හැම වෙලාවෙම මෙතන තියෙන කඳු මුහුණත් වලින් ලාවා නිකුත් වෙන්නේ නැහැ. ඒව ඇක්ටිව් වෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලොම කියන විදිහට මේ ඇක්ටිව් වෙන වෙලාව සමහර අවස්ථාවලදී හොයාගන්න එක පවා අමාරුයි කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේ එඩ්නා ගිනි කන්ද ගැන මොනිටර් කරන්න වෙනම කණ්ඩායම් ඉන්නවා. විශේෂයෙන්ම භූභෞතික හා ගිනි කඳු විද්‍යාව පිළිබඳ ජාතික ආයතනය සිසිලියේ තියෙන ඒගොල්ලෝ තමයි දැනට මේගොල්ලෝ මේ ගිනි කන්ද ක්ලෝස්ලි මොනිටර් කරන්නේ. ඉතින් ඒගොල්ලොන්ගේ තියෙනවා ස්පෙෂල් මොනිටරින් සිස්ටම් එකක්. ඔගොල්ලෝ දැනගෙන හිටියද මට මේ පිටිපස්සෙන් තියෙන මෙන්න මේ ලාවා මිශ්‍ර පස ඒගොල්ලෝ
ඒගොල්ලන්ගේ වගා කටයුතු වල පොහොරක් විදිහට යොදා ගන්නවා කියලා. ඒ වගේම තමයි මේ කලාපයටම ආවේනික වෙච්ච මේ වගේ ශාක වර්ග, ඒ වගේම සත්ව විශේෂත් මේ ගිනි කන්දට යන මාර්ගයේ දෙපසේදී අපිට හම්බ වෙනවා. අපි දැන් එඩ්නා ගිනි කන්දේ එක තැනකට ඇවිල්ලා ඉන්නේ මේ ලාවා විදාහරණය වෙච්චි මේක මුතු මට්ටමින්දලා ගොඩාක් උසයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ පැත්තෙන් ඒ විදිහට ලාවා විදාහරණය වෙච්චි කඳු මුදුනක්. මේ වගේ කඳු මුදුන් ගණනාවක් මේ එඩ්නා ගිනි කන්ද තියෙන ඒරියා එකට එනවා නම් මේ හෙක්ටයාර 19700ක් තියෙන මේ වපසරියට ඔයගොල්ලෝ එනවා නම් ඔයාලටත් බලන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම මෙහි සිසිලියේ ඉන්න අය මාත් එක්ක කිව්ව විදිහට මේ ගිනි කන්ද ඔයගොල්ලන්ට සමයකේ දෙනවා නම් ගොඩක් ලස්සනට බලන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා ඔයගොල්ලෝ වින්ටර් එකේදී මේ ගිනි කන්ද නිරීක්ෂණය කරන්න එනවා නම් ඔයගොල්ලන්ට හරිම ලස්සනට මේ වටේම බලන්න පුළුවන්කම තියෙනවා. අපි දැන් පැය දෙකමාරක් විතර ඇවිදලා එක උසම උස කඳු මුදුනකට ඇවිල්ලා ඉන්නේ මේ එඩ්නා ගිනි කඳ ඒරියා එකේ. ඉතින් අර එහා පැත්තෙන් ඔයගොල්ලන්ට පේන්නේ මීට කාලෙකට කලින් විදාරණය වෙච්චි ගිනි කඳු මුදුනක්. ඉතින් මේ වගේ තැන් ගොඩාක් මේ හෙක්ටයාර 19200කට අධික භූමි ප්‍රදේශය තුළ දැක ගන්න පුළුවන්. ඉතින් ඔගොල්ලොත් එන්න බලන්න එන්න නැත්නම් සිසිලි එන්න අයිඩියා එකක් තියෙනවා නම් අපේ බ්ලොග් එකත් බලන්න ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක හොඳ ගමනක්. කවුරු හරි කෙනෙක් හයික් එකක් යන්න බලාගෙන ඉන්නවා නම් එහෙමත් නැත්නම් මේ වගේ තැන් එක්ස්ප්ලෝර් කරන්න ආසාවෙන් ඉන්නවා නම් මේ තැන ඔයගොල්ලන්ට මාරම වටිනවා. එච්චර රසණයක් දැනෙන්නෙත් නෑ. මේ උඩට ආවට පස්සේ අපි හිතුවා ටිකක් රසණේ වැඩි වෙයි නැත්නම් සීතල වැඩි වෙයි කියලා. එහෙම නෑ. මේ වෙද්දි තියෙන්නේ සෞම්‍ය දේශගුණික තත්ත්වයක්. ඉතින් එහෙනම් මම මේ vlog එක මෙතනින් ඉවර කරනවා. මගේ channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ මේ වගේ videos ගොඩාක් ඉස්සරහදිත් අරගෙන එන්න මම ලෑස්ති. එහෙනම් ciao. තවත් බොහෝ දේ දැනගන්න ඔයත් අදම කුෂානි පාරිස් YouTube channel එක subscribe කරන්න.